හරි, මම CapCut එක ඕපන් කරලා අපේ වීඩියෝ එක එඩිට් කරන ඉන්ටර්ෆේස් එකේ ඉන්නේ. මෙතනදී අපි අද ඔයගොල්ලෝ වීඩියෝ මිස් කරන්න බලන්න, මොකද ඔයගොල්ලෝ වීඩියෝ එඩිටිං වලට දැන් සෑහෙන AI පාවිච්චි කරනවා. එතකොට AI වලින් කන්ටෙන්ට් එකක් ක්‍රියේට් කරගන්නේ කොහොමද? අපි ඒක කැරක්ටර් එකක් බිල්ඩ් කරන කියන එක තමයි මෙතනදී මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ CapCut වල. ඔයගොල්ලෝ ඉන්න මේ වීඩියෝ එක මිස් කරන්න නැතුව බලන්න. මුලින්ම ඔයගොල්ලෝ බලන්න පුළුවන්. ඔයගොල්ලෝ ඔයගොල්ලෝගේ සාමාන්‍ය මේ ඉන්ටර්ෆේස් එක ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔතන බලද්දී මෙතන ඔයගොල්ලෝ ටූල්ස් ටික තියෙනවා. උඩ බලාගෙන මීඩියා එක. ඊපස්සේ මෙතනින් එහාට ගියාට පස්සේ මෙතන AI avatars වල ගියාට පස්සේ එහෙම ක්ලික් කරන පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙතනදී ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට කැරක්ටර්ස් ටිකක් බලා ගන්න පුළුවන්. හරි, මම අද ඔයගොල්ලෝ මුලින්ම කියලා දෙන්න යන්නේ අපි කැරක්ටර් එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා. කැරක්ටර් එක මේ විදිහට ගිහිල්ලා මෙතන create with photo, ඔයාගේ ෆොටෝ එකක් හරි නැත්තම් වෙන කෙනෙක්ගේ ඔයගොල්ලෝ කැරක්ටර් එකක් ඉමේජ් එකක් ජෙනරේට් කරලා හදාගත්ත ඉමේජ් එකක් හරි ඒක කන්ටිනියු කරන්න පුළුවන්. මෙතන විදිහට මම හදාගත්ත ඉමේජ් එක මේ විදිහට ඕපන් කරගන්නවා. ඔතන මේ ජෙනරේටින් එකක් වෙනවා. ටික වෙලාවක මේක පොඩ්ඩක් මේක ජෙනරේට් වෙනකන් අප්ලෝඩ් වෙලා ජෙනරේට් වෙලා එන වෙනකන් ඉන්න වෙනවා. හරි, දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන ඉමේජ් ඇඩ් කරගත්ත ඉමේජ් එක ඇඩ් වෙලා තියෙනවා. එතකොට අපිට මේකේ ඩිෆෝල්ට් ඔප්ෂන් එකක් විදිහට මේ වොයිස් එක ඇඩ් වෙලා අපිට බලා ගන්න පුළුවන්. Hi, nice to meet you. ඔයාලට මේ විදිහට ඔයගොල්ලන්ට මේකෙන් ඩිෆෝල්ට් වොයිස් එක ඇඩ් වෙච්ච ඉමේජ් එක වීඩියෝ එක ජෙනරේට් කරලා තියෙන හැටි බලන්න පුළුවන්. මෙතනින් එහාට ඔතන මේකේ ෆ්‍රේම්ස් තියෙනවා, මොන බැක්ග්‍රවුන්ඩ්ස් ඔප්ෂන්ස් තියෙනවා. අපි මේකෙන් නෙක්ස්ට් වලට ගිහිල්ලා මම මුලින්ම ඔයගොල්ලන්ට මේකට මේ ස්ක්‍රිප්ට් එකක් ඇඩ් කරලා මේක ජෙනරේට් කරගන්න හැටි මං කියන්නම්. ඊට පස්සේ මෙතන තියෙන මේ මෙතන එන්ටර් කියන මේ බොක්ස් එකට ඔයගොල්ලෝ ටයිප් කරලා හරි ඔය හදාගත්ත එකක් හරි මේකට කොපි කරගන්න පුළුවන්. මම වැඩි මේක මම මේකත් මම AI එකෙන් ජෙනරේට් කරගත්ත නිසා මේ විදිහට මේකේ හදාගන්නවා. ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙතනදී ඔයගොල්ලන්ට තියෙන වොයිස් ප්‍රොම්ප්ට් සෑහෙන, ඒ කියන්නේ එක් වොයිස් කැරක්ටර් වල වොයිස් කොයි විදිහට එන්න ඕන, මේල් ෆීමේල්, එතකොට එක එක විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ වොයිස් ටික. මම මෙතන ෆීමේල් කෙනෙක්, ෆීමේල් නිසා ෆීමේල් සිලෙක්ට් කරගන්නවා. එතන මේක බලා ගන්න පුළුවන්. මම මේක සිලෙක්ට් Your කරගන්නවා. mind believes what you tell it every day. Stop saying I can't. Start saying. Your mind believes what you tell it every day. Stop saying I can't. මේ විදිහට ඔයගොල්ලෝ Your mind believes what you tell it every day. Options කීපයක් බලන්න පුළුවන්. ඔයගොල්ලෝ මේකට මැච් වෙන ඉමේජ් එක මැච් වෙන විදිහට මේකේ ඉමේජ්, වොයිස් එක ඇඩ් කරගන්න Your පුළුවන්. mind believes what you tell it every day. මම මේ වොයිස් එක ඇඩ් කරගන්නවා. Your mind believes what you tell it every day. Stop saying I can't. Start saying I am growing. I am capable. I create my future. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතනදී, මෙතන කොච්චර ඒ වොයිස් එක රෙඩි ගානක් යනවද කියලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ එඩිට් කරන සෙට් කරලා මෙතන ඔයගොල්ලෝ කැප්ෂන් එක ජෙනරේට් වෙන්න ඕන නම් මෙතන ටික් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ජෙනරේට් කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න ඕන. හරි, මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලන්න ඇවිල්ලා තියෙනවා වොයිස් එක ඇඩ් වෙලා. හරි, මෙතන ඔයගොල්ලෝ මේ ටෙක්ස්ට් එකක් මේ විදිහට මේ විදිහට දාගන්න මේ ටෙක්ස්ට් එක. එතකොට මේ ටෙක්ස්ට් එක ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන්. මම මේක පැහැදිලි කරන්න තව වීඩියෝ එකකින්. මම දැන් මේ විදිහට අපි දැන් බලමු අපේ මේක වොයිස් එක දැන් මෙතන ඇප්ලයි වෙනවා, පේනවා පර්සන්ටේජ් එකක් විදිහට. අපි බලමු මේක කම්ප්ලීට් වුණාට පස්සේ කොහොමද මේක රිසල්ට් එක කියන්නේ. හරි, දැන් වොයිස් එක සම්පූර්ණ කම්ප්ලීට් වෙලා ඉවරයි. අපි බලමු මේක ප්ලේ කරලා.. Your mind believes what you tell it every day. Stop saying I can't. Start saying, I am growing. I am capable. I create my future. එතකොට මේක තමා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් CapCut වල තියෙන අලුත්ම AI feature එක..